Hai යාළුවනේ සුබ සන්දෑවක් සියලුම දෙනාට අද අපි ඔයගොල්ලන් ගෙනියන්නේ කොළඹ ක්‍රෙස්කැට් එක දිහාවටයි. කොළඹ ක්‍රෙස්කැට් එකෙන් හොඳට බඩ පැලෙන්න කන්න පුළුවන් ෂොප් එකකට තමයි අද අපි ඔයගොල්ලන්ව ගෙනියන්නේ. කොළඹ ක්‍රෙස්කැට් එක හොයාගන්න ලේසි, තියෙන්නේ සිනමන් ග්‍රෑන්ඩ් එක එහා පැත්තේ. ඒ වගේම තෝමස් එක ඉස්සරහා. ඉතින් දැන් අපි යමු කොළඹ ක්‍රෙස්කැට් එක අතුල්ට ගිහින් බලමු කන්න හොඳම තැන මොකක්ද කියලා. මම මේ කියන්න යන තැනේදී ඕගලන්ට බඩ කඩ පිරෙන්න රසට කන්න පුළුවන්. ඔන්න අපි දැන් ක්‍රෙස්කැට් එක අතුල්ලට ගියා. අපි ඇවිදගෙන යන් අපි කියන රෙස්ටෝරන්ට් එක මොකක්ද කියලා බලන්න. ඉතින් ඕගලන් ක්‍රෙස්කැට් එකට එනවා නම් මෙතන shopping කරන්නත් shops ඕන තරම් තියෙනවා. ඕගලන්ට පුළුවන් shopping උත් කරන්න. ඉතින් shopping කරන්න තියෙන්නේ මොනවද කියලා බලන ගමන් අපි ඉස්සරහටම යමු අපි මේ කියන රෙස්ටෝරන්ට් එක මොකක්ද කියලා බලන්න. අතරමැදින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. අපේ YouTube channel එක නම් Mr. Walker Ceylon එකත් subscribe කරන්න. ඉතින් රෙස්ටෝරන්ට්ස් තියෙන්නේ lower floor එකේ. ඉතින් අපි දැන් lower floor එකට යමු. ක්‍රෙස්කැට් එක ආකිටෙක්ට් කරලා තියෙන විදිහත් ලස්සනයි. ඉතින් ඕගලන්ටත් මේ ලස්සන විදිමින් යන්න පුළුවන්. ෆුඩ් කෝට් එක තියෙන්නේ I low floor එකේ. අපි දැන් ඒකටත් යමු. ඔන්න අපි දැන් ෆුඩ් කෝට් එකට ආවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඕගලන්ට ගේන්නේ ක්‍රෙස්කැට් එකේ බඩ කට පිරෙන්න රසට කන්න පුළුවන් තැනකුයි. ඒ තමයි තායි එක්ස්ප්‍රස් එක. අපි ඉස්සල්ලාම මෙනුස් බලමු මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි මෙතනින් ගමු අපිට හොඳටම හොඳයි කියලා හිතෙන එක. තායි එක්ස්ප්‍රස් එකේ එක එක ජාතියේ සුප් ජාති තියෙනවා, නූඩල්ස් ජාති තියෙනවා, මී ගුරන් තියෙනවා, ෆ්‍රයිඩ් රයිස් ජාති තියෙනවා, එක එක කරි පෝෂන්ස් තියෙනවා, එක එක රයිස් ජාති තියෙනවා. ඒ වගේම නාසි ගුරන්, චොප්සි රයිස් වගේ දේවලුත් තියෙනවා. ඔන්න ප්‍රයිස් ලිස්ට් එකක් තියෙනවා. ඕගලන්ට බලාගන්න පුළුවන් ප්‍රයිසස් එහෙම කොහොමද කියලා. ඉතින් ඒ එක්කම අපිත් බලනවා අද අපි මොකද්ද රිව්යු එකට ගේන කෑම එක කියලා. මෙතන තියෙන කෑම උනත් හොඳට රස පාටට තියෙනවා. චිකන් උනත් හොඳට ලොකුවට තියෙනවා. ඉතින් ඒ වගේම මේගොල්ලන් ස්පෙෂල් ඔෆර්ස් දෙකක්කුත් දාලා තිබ්බා. එකක් තමයි නාසි ගුරන් එකක් දාලා තිබ්බා 900කට. ඒ වගේම ස්පෙෂල් නාසි ගුරන් එකක් දාලා තිබ්බා 1350ට. අද අපි රිව්යු එකට ගේන්නේ මෙන්න මේ ස්පෙෂල් නාසි ගුරන් එක. ඒ වගේම රෝට්ස් එකක් මෙතන තිබ්බා. මෙතන එක එක ජාතියේ අයිස්ක්‍රීම් උත් තිබ්බා. ඉතින් අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු මොනවා ජාතියේ අයිස්ක්‍රීම්ද තියෙන්නේ කියලා. මෙතන එක එක රහට අයිස්ක්‍රීම් ජාති හුඟක් තියෙනවා. ඉතින් එන ගමන් අපි මෙතනින් අයිස්ක්‍රීම් ජාති දෙක තුනක්ම කාලා තමයි ආවේ. මෙතන අයිස්ක්‍රීම් ජාති හුඟක් රසම රසයි. අතරමැදින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙන අපේ YouTube channel එක නම් Mr. Walker Ceylon එක subscribe කරන්න. ඉතින් ඊළඟට අපි යන් අපේ ෆුඩ් රිව්යු එකට. ඒ කියන්නේ අර ස්පෙෂල් නාසි ගුරන් එක කොහොමද කියලා බලන්න. ඉතින් ඔන්න අද අපි ඔයගොල්ලන් ගෙනෙන්නේ තායි එක්ස්ප්‍රස් එකේ ස්පෙෂල් නාසි ගුරන් එක. මේක වුණේ 1350යි. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා.
Thai Express එක තියෙන්නේ Crescat එකේ විතරක් නෙමේ තව තැන්වල තියෙනවා. දැන් අපි මේක ඕපන් කරලා බලමු 1350ට ලාබයිද රහයිද හොඳ පෝෂන් එකක් තියෙනවද කියලා. අම්මෝ හොඳට පිරෙන්නම තියෙනවා. අපිට පේනවා එන්න ලොකු බාබකියු චිකන් එකක් තියෙනවා, ලොකු සොසේජස් එකක් තියෙනවා, බෙත්තරයක් තියෙනවා, චොප්ස් එකක් තියෙනවා. දැන් අපි මේක ප්ලේට් එක දාගෙන බලමු කොහොමද හොඳට පෝෂන් එක හිම තියෙනවද කියලා. ඔන්න ඉස්සල්ලාම අපි අපේ එග් එක දාගන්නවා. ඊට පස්සේ ජම්බෝ සොසේජ් එක දාගන්නවා. ඊට පස්සේ අපි අපේ බාබකියු චිකන් එක දාගමු. ඒක ස්පූන් එකෙන් දාගන්නත් බෑ, එච්චරටම ලොකුයි. ඉතින් අතින්ම ගන්නම්. එන තඩාර් සයිස් චිකන් බාබකිව් කෑල්ලක් තියෙනවා. 1350ට නම් පාඩුම නෑ. ඒ බාබකිව් කෑල්ල දාගත්තම ප්ලේට් එකෙන් ඉඩක් නෑ වගේ තමයි. ඊට පස්සේ අපි අපේ චොප්සි එක දාගමු. තව චිලි පේස්ට් ටිකක් උත් තියෙනවා. දැන් අපි දාගමු අපේ නාසි ගුරන් එක. ඇත්තටම කිව්වොත් මේ කෑම එකත් හොඳට සුවඳට තියෙනවා. හරි, ඉස්සෙල්ලා අපි මේ ටික කමු. තව පෙට්ටියේ නාසි ගුරන් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේකේ පෝෂන් එක 1350ට හොඳටම වටිනවා. දැන් අපි මේක කාලත් බලමු හොඳට රහට තියෙනවද කියලා. ඇත්තටම 1350ට මේක හොඳට හොඳ පෝෂන් එකක් තියෙනවා. ඒ වගේ හොඳටම රහටක් තියෙනවා. ඒ වගේම ලොකු බාබකියු චිකන් එකකුත් තියෙනවා. මේකේ බාබකියු චිකන් එකේ සයිස් එක දැක්කම නිකන් ආයෙ ගිහිල්ලා එකක් ගන්න හිතෙනවා. ඒ වගේම බාබකියු චිකන් එක උනත් හොඳට රසට තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ 1350ක් වුණ ස්පෙෂල් නාසි ගුරන් එක Thai Express එකෙන් තමයි ගත්තේ Crescat එකෙන්. ඉතින් මේක හොඳට රසට තිබ්බා. ඒ වගේම ලොකු පෝෂන් එකකුත් තිබ්බා. ඒ වගේම ලොකු බාබකියු චිකන් කෑල්ලකුත් තියෙනවා. ඉතින් මේක හොත්තටම හොඳටම worth. අතරමැදින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙන අපේ YouTube channel එක වන Mr. Walk Ceylon එක subscribe කරලා තියාගන්න. ඔන්න අපි ඉස්සෙල්ලාම බෙදාගත්තු ටික දැන් ඉතින් ඉවරයි. අපි දැන් ඉතුරු වෙලා තියෙන ටිකත් බෙදාගමු. ඇත්තටම කිව්වොත් කෑම එක නම් හොඳට රසට තියෙනවා. ඕන තරම් කන්නත් හිතෙනවා. ඔන්න ඉතින් දැන් ඉතින් අපි ඔක්කොම ටික බෙදාගත්තා. ඉතින් දැන් ඉතින් ආයෙත් ඉතින් කන්න යන්නේ. කෑමක් ගැන කිව්වොත් නම් වුණේ 1350ක් විතරමයි. ගත්තේ Thai Express එක තිබ්බේ Crescat එකේ. 1350ට ස්පෙෂල් නාසි ගුරන් එකක් හම්බුණා, ලොකුම ලොකු බාබකියු චිකන් එකක් හම්බුණා, ලොකු ජම්බෝ සොසේජ් එකක් හම්බුණා, චොප්සි හම්බුණා, බුල්සයි එකක් හම්බුණා, ඒ වගේම චිලි පේස්ටුත් හම්බුණා. 1350ට මේක හොඳටම worth.
ඉතින් ඔන්න දැන් අපින් කාලා ඉවරයි. කෑම එකත් හොඳට රසට තිබ්බා. ඉතින් අද අපි ඔයගලන්ට ගෙනාවේ ක්‍රෙස්කට් එකේ තායි එක්ස්ප්‍රස් එකේ ස්පෙෂල් නාසි ගුරන් එක 1350ක් විතරමයි. ඉතින් මේ වගේ තා වීඩියෝස් ගොඩාක් අපේ YouTube channel එක වන Mr. Walker Ceylon එකේ දැන්ටම අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඕගලන් අදම YouTube එකේ Mr. Walker Ceylon YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඒකේ තියෙන තව මේ වගේ වීඩියෝස් නරඹන්න. Bye bye.